Have a nice day. In this lesson, I hope to do another demonstrative, last demonstrative, අවසාන demonstrative එක. It is called those, dosa, dosa එක තමයි කතා කරන්නේ. මේ dosa එක අපි භාවිතා කරන්නේ ඈත තියෙන ගොඩක්. ඒ කියන්නේ ඈත තියෙන එකකට වඩා වැඩි. More than one thing කියලා කියන්නේ. ඈත තියෙන එකකට වඩා වැඩි. හැබැයි ඈත තියෙනවා. අපෙන් ඈත ගොඩක්. එතකොට ඒකටත් භාවිතා කරන්න සිංහල මීනිංස් ප්‍රධාන වශයෙන් දෙකක් තියෙනවා පොත්වල ගෙන අර තියෙන්නේ එහෙම නැත්නම් අර ඉන්නේ කියන එක තමයි භාවිතා කරන අර තියෙන්නේ අර ඉන්නේ කියන එක අමුවට තියෙනවා අපේ සබ් කල්චර් එකේ මොනවද අරවා අරේලා අරුන් කියලා තුනක් ඒ කියන්නේ අර කැටගරිස් තුනම කව වෙනවා කියන්නේ ඔක්කොම ඔබ්ජෙක්ට්ස් ටික ලෝකේ තියෙන සියලුම ඔබ්ජෙක්ට් ටික එකෙන් කව කරලා ගන්න පුළුවන් අරවා කියද්දි පණ නැති දේවල් මං අර කියන්නේ ඉන්ඇනිමේට් ටික අපිට කවර් කරගන්න පුළුවන් අර එලා කියද්දි මිනිස්සු මිනිස්සු වගේ ඒගොල්ලෝ ඇනිමේට්ස් ඒ වගේම අරුන් කියද්දිත් ඇනිමේට්ස් එතකොට එතනදී මේ විශේෂයෙන් ඇනිමල්ස්ලට හඳුන්වා දීම කරන්න පුළුවන් ඒක තමයි මේ අවසාන ඩිමොන්ස්ට්‍රේටිව් එකෙන් අපි කරන්න කියන්නේ පෙන්නන දේ ඩිමොන්ස්ට්‍රේට් කරන්න පුළුවන් මේ ඒ ටික අරවා අරේලා අරුන් කියන හමු ලයින් එක තමයි තියෙන්නේ නැත්නම් අර තියෙන්නේ අර ඉන්නේ කියන එක තමයි පොතේ තියෙන්නේ ඔක්කොම ටික අපිට කවර් කරගන්න පුළුවන් අර ටිකෙන් හරි බලමු අපි එකෙන් එක පළවෙනි එක first one අරවා කියන එක අරවා ඈත තියෙන දෙයක් එකකට වඩා වැඩි දෙයක් අරවා කියද්දී පණ නැති දේවල් ඒ කියන්නේ ඉන්ඇනිමේට්ස් ටික තමයි කතා කරන්නේ ඉන්ඇනිමේට්ස් පණ නැති එක්සාම්පල් තමයි those are මෙතනදී ආ කියන B verbs එක තමයි ගන්නෙ has a plural form ආයකට තියෙන්නේ බහුවචන ස්වරූපයක් ඒ කියන්නේ එකකට වඩා වැඩි යමක් විස්තර කරනවා නම් අපි ආ කියන එක තමයි ගන්නෙ දැන් ඔයගොල්ලන්ට මතක තියෙන්න ඕනේ මේ මොකද පොතක පතක පත්තරයක කොළ කෑල්ලක ආ තිබ්බොත් ඒක වචන මේ බහුවචන ස්වරූපයක් ඊස් කියලා තිබ්බොත් ඒක වචන ස්වරූපයක් ඒ කියලා කියන්නේ it has a singular form ඒකට තියෙන singular form කියන්නේ is එකට are has a plural form කියන එක තමයි තියෙන්නේ. එතකොට those are කියන්නේ එකකට වඩා වැඩියෙන් ඕනම තැනකදී මතක තියාගන්න එකට plural form එකක් තමයි තියෙන්නේ. කොතනදී හරි දැක්කුවොත්. හරි. example ටිකක් කතා කරමු මේ those are කියන එකට. those are කියන එකේ අරවා කියනමු scene එකට right. those are trees අරවා ගස් those are trees මේකෙදී ඇජෙක්ටිව් එක තේත් එකම භාවිතා කරන්න බලාපොරොත්තු වෙනවා යම් තාක් දුරට කියන්නේ ඇජෙක්ටිව්ස් භාවිතා කරන්න පුළුවන් කියන්නේ නාම පදයට පෙර පුළුවන් නාම පදයට පෙර එතකොට those are trees කියලා කියන්නේ අරවා ගස් පිට ඕනනම් කියන්න පුළුවන් those are mango trees කියලා අන්නේ mango කියන එක විශේෂ පදයක් විදිහට දැම්මා එතකොට those are mango trees කියන mango කියන්නේ ඇජෙක්ටිව් එකක් එතකොට mango trees කියලා කියන්නේ අඹ ගස් අන්න එහෙම අපිට හදා ගන්න පුළුවන් those are mango trees අර අඹ ගස් next those are books අරවා පොත් එතකොට අපිට කියන්න පුළුවන් then we can say those are english books it is okay එතකොට english කියන එක මොකද්ද adjective එකක් භාවිතා කරනවා එතෙන්ද books වලට එතකොට පොත් හඳුන්වා දෙනවා english books එහෙම නැත්නම් science like that අන්න ඒ වගේ භාවිතා කරන්න පුළුවන් right next one those are flowers අරවා මල් ඒකටත් අපිට භාවිතා කරන්න පුළුවන් adjective එකක් අපි දාමු those are lotus flowers නෙළුම් මල් පොට්ටු නෙමෙයි නෙළුම් මල් අර මල පිපිලා වගේද නෑ නැතත් ඉතින් මල්මනේ right those are lotus flowers lotus කියලා කියන්නේ නෙළුම් මල් කියන එක අපිට භාවිතා කරන්න පුළුවන් adjective එකක් විදියට as an adjective lotus භාවිතා කරන්න පුළුවන් right next one those are houses අරවා ගෙවල් අපිට small houses එහෙම නැත්නම් big houses ඒවා භාවිතා කරන්න පුළුවන් those are small houses
Those are big houses like that. Anyone you can use for this, right? House වලට ඕන adjective එකක් ඒ කියන්නේ ගැලපෙන එකක්. More suitable adjective you can use for houses before the noun. නාම පදයට පෙර භාවිතා කරන්න ඕනේ. Next one, those are tables. Tables. මේස. මොන tables ලා? මොන tables ද? those are wooden tables. ලියෙන් කරලාද? ලියෙන් කරලාද? wooden tables. ලියෙන් හදපු. ලියෙන් හදපු wooden tables කියලා කියන්න පුළුවන්. ඒ වගේම අපිට අර සිංහල වල කියනවා තියෙනවනේ රනින් කරලාද? රිදියෙන් කරලාද like that. ඒ වගේ plastic tables. Anyone you can apply for this. ඒකටත් ඕන එකක් apply කරගන්න පුළුවන්. but more suitable වන්න. ළඟම ගැලපෙන වඩාම ගැලපෙන එක තමයි මේ දාගන්න තියෙන්නේ. right. කොට දෝසාවලගේ අරවා කියන අමුලයින් එක අපි කරා. we did dosa in sinhala arava. Next one, second, arayala. arayala එතනදී අපි භාවිතා කරන්න මේක මිනිස්සුන්ට. ඒ කියන්නේ people for people we can use dosa here. මේ මෙතනදී අපි භාවිතා කරන dosa කියන එක මිනිස්සුන්ට. ඒ කියලා කියන්නේ job title එකක් වගේ තමයි විශේෂයෙන්ම මෙතන තියෙන්නේ. doctors, engineers, drivers, workers, nurses, policemen, postman, like those. Example for this. මේ සඳහා උදාහරණ. those are engineers. අරගොල්ලෝ අරයලා ඉංජිනේරුවෝ. those are engineers. එතකොට ඒකට adjective එකක් භාවිතා කරන්න පුළුවන්. then we can use an adjective for that one. ඒකට what is that? මොකක්ද? those are highway engineers. භාවිතා කරන්න පුළුවන්. ඒ කියලා කියන්නේ මහා මාර්ග එක එක section තියෙනවා නේද? highway engineers කියලා භාවිතා කරන්න පුළුවන්. right. එතකොට highway තමයි adjective එක. highway කියන එක තමයි adjective එක. එහෙම දැන් හදා ගන්න ඕන, develop කර ගන්න ඕන, expand කර ගන්න ඕන අපේ sentence එක. next one, those are drivers. drivers කියන්නේ රියදුරෝ. එතකොට ඒකටත් අපිට පුළුවන් භාවිතා කරන adjective එකක්, ගොඩාක් ගැලපෙන adjective එකක් ගලපන්න පුළුවන්. those are truck drivers. අර ලොකු truck එලවන්නේ ඒගොල්ලෝ. heavy vehicle drivers. ඒ වගේ භාවිතා කරන්න පුළුවන්. those are devotees. බැතිමත්තු ගැලපෙන එකක් දාගන්න. devotees එකට හරි. those are ladies. අරගොල්ලෝ ගැහැණු ළමයි. පිට adjective එකක් ඕනනම් භාවිතා කරන්න පුළුවන්. pregnant ladies කියලා භාවිතා කරන්න පුළුවන්. අර pregnant වෙලා ඉන්නේ කියන්නේ ගැබිනි මාතාවෝ කියන එක. pregnant mothers, pregnant ladies, both are correct. ඒ දෙකම භාවිතා කරන්න පුළුවන්. right. next, those are teachers. අරගොල්ලෝ teachers ලා ගුරුවරු. then here එතකොට මේකෙදී we can use as an adjective English teachers. English teacher කියලා භාවිතා කරන්න පුළුවන්. those are English teachers. අන්න ඒ විදිහට තමයි මේක ඕනනම් මැච් කරන්න කියලා කියන්නේ. ඒක ඕනනම් ගලපන්න හඳුනා ගන්න පුළුවන්. එතකොට අපිට මේ පැහැදිලිව මේ විශේෂ කරලා දක්වන්න පුළුවන්. science teachers, maths teachers, English teachers වෙනම categories කරන්න පුළුවන්. adjective එක භාවිතා කරලා මේ හඳුන්වා demonstrate කරද්දි සහ අපිට හඳුනා ගද්දි සරලවම තියෙන අර demonstrative එක මේ job title එක ඒක මොකක්ද කියන එක විශේෂ කරලා දක්වනවා adjective එකත් එක්ක. ඒක තමයි expand කරලා දෙනවා කියලා කියන්නේ. ඒ කියන්නේ වඩා දික් කරලා දෙන එක. right. next one, last part of our lesson. අපේ පාඩමේ අවසාන අංගය මොකද්ද? දෝසාම තමයි in sinhala අමුලයින් එක අරුන් කියන එක. අරුන්. එතනදී අපිට feel වෙන්නේ animals ලා, සත්තු. අපි ඒකත් දාලා බලමු කොහොමද කියලා ඉන්නේ කියලා. right. those are lions. අරුන්
සිංහයෝ. Those are lions. ඔන්න adjective එකක් අපිට භාවිතා කරන්න පුළුවන්. We can use an adjective for that Indian lions. හිමාලේ ඉන්නවා. Those are Indian lions. ඉන්දියානු සිංහයෝ. ඉන්දියානු සිංහයෝ. බංග්ලාදේශ ඉන්නේ ව්‍යාග්‍රය වගේනේ. Tigers. Next one. Those are bears. bears කියලා කියන වලස්සු. එතකොට ඒකටත් අපිට adjective එක භාවිතා කරන්න පුළුවන්. Right. Like this. මේ විදිහට. As like this. Those are snow bears. Those are snow bears. Snow bears කියලා කියන්නේ හිම වලස්සු. කොහෙද ඉන්නේ? ඇන්ටාර්ටිකාවේද? ඔව්. මෙහෙනේ හිම කෑල්ලේ තමයි ඒගොල්ලෝ ඉන්නේ. මේ වලස්සු හිම වලස්සු. Right. හිම කියන එක එතකොට adjective එකක් විදිහට භාවිතා කරනවා. Right. Next one. Those are elephants. අරුන් අලියෝ ඒක දන්නවා අපි. We know that, but we can use adjective for elephants. Elephants ලාට adjective එකක් අපි භාවිතා කරනවා. Like this. මේ වගේ. As like this African elephants. Asian elephants නෙමෙයි. Not Asian elephants. African elephants. Right. Then we can say like this. මේම කියන්න පුළුවන්. Those are African lions. African elephants. African elephants. ඔන්නෝම තමයි මේ those are කියන එකේ මේ those are කියන demonstrative එක භාවිතා කරන්නේ. එතකොට adjective එකත් එක්ක භාවිතා කරන්නේ. ළඟ තියෙන එකක් නෙමෙයි, අපෙන් ඈත තියෙන එකක් අපි demonstrate කරනවා. කියන්නේ so තමයි පෙන්නනවා. Right. Practice කරන්න තමයි තියෙන්නේ. හොඳට feel කරගන්න. Right. Bye for now.